recreational active vehicle 4-wheel drive. එහෙම නැත්නම් robust accurate vehicle with 4-wheel drive. ඉතින් මෙන්න මේම තමයි RAV4 නැත්නම් RAV4 කියන මෙන්න මේ නම හැදෙන්නේ. ඉතින් මම හිතන්නේ ලංකාවේ පළවෙනි පාට තමයි rear 7 අපේ channel එකෙන් මෙන්න මේ නැත්නම් සහ සිංගල content එකක් විදිහට මුලින්ම මෙන්න මේ දකින්න විදිහේ RAV4 එකක් ඕගොල්ලන්ට අරගෙන එන්නේ. ඉතින් මේක ටිකක් අර මම ඕගොල්ලන්ට මේ ලංකාවේ පළවෙනි පාට කියලා කියන හේතුව ලංකාවේ ඉතාමත් දුර්ලභ විදිහට තමයි මෙන්න මේ ස්පෙක් එක තියෙන RAV4 එකක් අපිට බලා ගන්න හැකියාවක්. අපිට සාමාන්‍ය RAV4 කියලා කියවම අපි දන්නවා ගොඩාක් රිලයබල් සාමාන්‍ය crossover එකට වඩා ටිකක් හොඳ අපිට off road features සහ durability එකක් නැත්නම් reliability එකක් ලබා දෙන විදිහේ crossover SUV එකක් තමයි RAV4 කියලා කියන්නේ. අන්න ඒකින RAV4 එකේ මෙන්න මේ 2013 මොඩල් එකට ආවහම අපිට ලංකාවේ මොඩල්ස් අතරම කිව්වොත් බලා ගන්න හම්බ වෙන්නේ නැති තරම්. ඉතින් rear 7 අපේ channel එකෙන් අපි හැමතිස්සෙම ඕගොල්ලන්ට පාර තොටේ දකින්න හම්බ වෙන වාහන වගේම ටිකක් මෙන්න මේ වගේ යුනික් වාහනත් ඕගොල්ලන්ට අරගෙන එන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් මෙන්න මේ වාහනත් ඕගොල්ලන්ගේ කරගැනීමේ හැකියාවක් ඕගොල්ලන්ට තියෙනවා. ඉතින් මම අනිවාර්යෙන් වාහනේ contact details පල්ලෙහෙන් දාන්නම්. ඉතින් ඔයාලට දවසක මේ වාහනේ purchase කරගන්නවා නම් මේ වීඩියෝ එක ඉවරනකම් අන්තිම වෙනකම් රැඳී සිටින්න. ඒතර ඔයාලට decide කරන්න පුළුවන් මේ වාහනේ ඔයාගේ කරගන්න කැමතිද කියලා. ඊට පස්සේ steps ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපි සුපුරුදු විදිහට වීඩියෝ එකකට ගිහිල්ලා වාහන ගැන කතා කරන් පටන් ගමු. මේ ඕගොල්ලන්ගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම 7 rear 7 සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් ඔයාට කාර් එකක් පොඩි වැඩිද? හැබැයි SUV එකක් ලොකු වැඩිද? ඉතින් මෙන්න මේ ප්‍රශ්න දෙකටම උත්තර දෙන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ crossovers කියන ඒවා ටික ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහටම මෙන්න මේ සෑහෙන famous name plate එකක් කියලා තියෙන RAV4 එකත් ඇවිල්ලා තියෙන මාකට් එකට සාමාන්‍යයෙන් වාහනයක නැත්නම් කාර් එකක වගේ අපි බලාපොරොත්තු වෙන fuel economy එක ඒකෙන් හම්බෙන ඒ reliability සහ කාර් එකකින් ඔයගොල්ලෝ expect කරන දේවල් ටිකක් හොඳ විසිබිලිටි එකක් එක්ක ලොකු ඉඩ ප්‍රමාණයක් එක්ක ලොකු කාගෝ එකක් එක්ක ඔයාලට ගන්න කැමති නම් අන්න ඒ නේම් ප්ලේට් එකට ගැලපෙන තමයි මෙන්න මේ RAV4 කියන එක 1994 ඉඳන් බලා ගන්න හැකියාවක් අපිට එදා ඉඳන් අද වෙනකන් ජෙනරේෂන්ස් 5ක් පුරාවට අපිට මෙන්න මේ RAV4s බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මේ RAV4 කියන එක 2019 දී ලෝකේ most sold crossover එක එහෙම නැත්නම් මෙන්න මේ කියන විදිහේ SUV එකක් විදිහට ලෝක ප්‍රසිද්ධ වෙනවා. ඒත් එක්කම third generation එකේදී මෙන්න මේ RAV4 කියන එක කෙනාගේ long wheel base එකක් විදිහට අපිට සාමාන්‍ය පාරතොටේ දැකලා තියෙන ටිකක් කලාතුරකින් තමයි දකින්න හම්බෙන්නේ. හැබැයි Toyota Vanguard කියලා තවත් වාහනයක් තියෙනවා. අන්න ඒකත් මෙන්න මෙයාගේ ටිකක් long wheel base version එකක් විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් අපි අද කතා කරමු මෙන්න මේ ටිකක් ලංකාවේ unique මෙන්න මේ RAV4 එකේ කතාව මොකද්ද? මෙයා කොහොමද මෙච්චර යුනික් වෙන්නේ සහ මෙන්න මේ Toyota RAV4 කියන එකට නකොට අනිකුත් වාහනත් එක්ක සාපේක්ෂව මෙයාගේ මොනවද අලුතින් තියෙන්නේ සහ මෙයාගේ මොනවද අලුතින්ම අපිට බලාගන්න තියෙන වැඩ කැලි කියලා. ඉතින් මෙන්න මෙයාගේ exterior design එක ගැන කතා කරන්න આવොත් එහෙම මෙයා 4th generation 2012 ඉඳන් ආපු 4th generation එකේදී තමයි මෙන්න මෙයාව අපිට බලාගන්න හම්බෙන්නේ. මෙයා මම ලංකාවේ බලාගන්න නැතිම විදිහේ වාහනයක්. මොකද මෙයාවොත් ඇත්තටම කිව්වොත් අර ඩිප්ලොමැටික් වාහනයක් විදිහට ලංකාවට ඇවිල්ලා ඊට පස්සේ ලංකාවේ නීති රීති හා රෙගුලාසි අනුව ලංකාවේ රෙජිස්ටර් වෙච්ච විදිහේ නැත්තම් ලංකාවේ දුවන්න පුළුවන් විදිහට නැත්තම් නෝමල් මේ අපේ සාමාන්‍ය ජනතාවට පර්චේස් කරන්න පුළුවන් වෙන විදිහට ආපු විදිහේ වාහනයක්. ඒ හින්දා තමයි මේ වාහනේ අපිට කාර් සේල්ස් කෝඩ් අලෙවිලත් නියෝජිත
කෙනෙක්ගෙන් මේක වාහනේ ලංකාවේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැත්te කොහම හරි මෙයාගේ ඉඳන් සාමාන්‍ය මම අර කලින් කිව්ව RAV4 එකට සහ Vanguard කියන මොඩල් එකේද අපිට මෙන්න මෙහෙම පැත්තට අරින්න තියෙන ටේල් ගේට් එක තමයි හම්බුනේ පිටිපස්සේ ටිකක් අර SUV එකක් කියලා පේන විදිහේ ස්පෙයා වීල් එකක් යන්න ඒක මෙන්න මේකෙදි සම්පූර්ණයෙන්ම ඩිලීට් වෙලා උඩට අරින්න පුළුවන් පවර් ටේල් ගේට් එකක් එක්ක තමයි හම්බෙන්නේ ඒත් එක්කම පිටිපස්සේ තියෙන ස්පෙයා වීල් එක අපිට අයින් වෙනවා. I think ඒත් එක්කම 2015 16 විතර වෙනකොට මෙයාගේ අලුත් ෆේස් ලිෆ්ට් එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙයාගේ ෆයිනල් ජෙනරේෂන් එකේ තියෙන ඒ ලුක් එකට බොහොමත්ම සමාන වෙන විදිහට ඒ ජෙනරේෂන් එකේ වාහන නම් අපිට තරමක් ලංකාවේ බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් ඒත් එක්කම අපි කතා කරන්න පටන් ගමු වාහන එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන. ඉතින් අර සම්පූර්ණයෙන්ම රීඩිසයින් වෙච්ච විදිහේ ලුක් එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපේ මේකේ අර ඩයිමෙන්ෂන්ස් මම මෙතන පල්ලෙහෙන් දාන්නම්. ඒව ලොකුවට කලින් වාහනෙත් එක්ක වෙනස් වෙලා නැහැ. හැබැයි ඩිසයින් එකට ආවම සම්පූර්ණයෙන්ම රීඩිසයින් ටිකක් අර ලක්ෂරියස් ලුක් එකක් දෙන්න පුළුවන් වෙන විදිහට තමයි මෙන්න මේ වාහනේ එක්ස්ටීරියර් එක අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ විදිහට ප්‍රවුඩ් විදිහට තියෙන ලෝගෝ එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ක්‍රෝම් ෆිටින්ග්ස් ගොඩාක් තැන් වලින් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම සම්පූර්ණයෙන්ම අලුත් මෙන්න මේ xenon සහ normal lights උත් එක්ක ඇවිල්ලා තියෙන මෙන්න මේ වගේ gigantic lamps නැත්නම් head lamps අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට headlight washers හම්බෙලා තියෙනවා. ඒත් එක්කම තවත් මෙන්න මේ වගේ halogen fog light එකක් හම්බෙලා තියෙනවා. තවත් chrome tips මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඒත් එක්කම air intake විදිහට වැඩ කරන විදිහ මෙන්න මේ වගේ vents අපිට වාහනේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මෙන්න මේ වගේ ටික ප්ලාස්ටික් මැටීරියල් එකකින් තමයි බිල්ඩ් වෙලා තියෙන්නේ. මෙන්න මේ සාමාන්‍ය බොඩි එකට වඩා ටිකක් වෙනස් වෙන විදිහට අර මොකද මේක අර RAV4 ඉතින් මේක අර SUV කියන එකටත් ගැලපෙන විදිහටම පොඩ්ඩක් අර එහෙම මෙහෙන් ස්පෝටි ලුක් එකක් දෙන්න පුළුවන් වෙන විදිහට තමයි ඊටු ටික ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව බොහොම අර එලගන්ට් අර සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් වෙන විදිහේ ක්ලාසි ෆ්‍රන්ට් අපියරන්ස් එකක් මේ RAV4 එකෙන් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් එහෙමම වාහනේ සයිඩ් වීව් එක ගැන කතා කරන්න ආවොත් එimhe අපිට අර දකින්න අර crossover එහෙම නැත්නම් SUV කියන ලුක් එක ඒ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. අපි ටයර් එකෙන් කතා කරන්න පටන් ගමු. ඉතින් මෙන්න මේ වගේ 17 inch aluminium alloy wheels මෙන්න මේ විදිහට අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම පිටිපස්සට යනකොට අපිට මෙන්න මෙතන උඩිනුත් අර පොඩ්ඩක් මෙන්න මේකට තවත් ගාඩ් එකක් විදිහට මෙන්න මේ වගේ ප්ලාස්ටික් කවර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම වින්කර් මිරර්ස් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම ටික ළඟට ඇවිල්ලා බලනකොට අර මේ වාහනේ මේ aerodynamics වලට පොඩ්ඩක් help වෙන විදිහට අර චූටි flaps වගේ මෙන්න මේ මිරර් එකේ දෙපැත්තෙන්ම අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එතනින් පිටිපස්සට එනකොට අපිට keyless entry හම්බෙලා තියෙනවා. ටක් ගාලා lock සහ unlock කරගන්න විදිහට මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට වාහනේ සම්පූර්ණයෙන් ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඉන්ටීරියර් එකට එනකොටත් අපිට ටිකක් රීඩිෆයින් ඉන්ටීරියර් එකක් තමයි තියෙන්නේ. අපි ඉන්ටීරියර් ගියාම මේක ගැන කතා කරමු. ඉතින් ඉස්සර දොරහ මෙන්න මේ වගේ ටිකක් හොඳට ඈතට ඕපන් කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් පිටිපස්සේ දොරවලුත් අන්න ඒ වගේම සියක් සාමාන්‍යයෙන් හොඳ විදිහට. ඉතින් මේක අර SUV එකක් ඉඳලා ඉතින් ඒකට ගැලපෙන විදිහට ටක් ගාලා මෙහෙම ඇතුළට එන්න පුළුවන් වෙන විදිහට අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ hood railings දෙකක් අපිට හම්බෙලා තියෙනවා. ඒත් එක්කම SUV එකට ගැලපෙන විදිහේ සෑහෙන හොඳ ground clearance එකක් මේ වාහනෙන් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේක අර මේ මම අර කියන විදිහේ ලොකුම SUV කියන ජාතිය වාහනයක් නෙමෙයි crossover එකක්. ඉතින් මේ crossover එකකට උනාම ලංකාවේ ඕනම පාරක ඕනම ටෙරිටරි එකක යන්න පුළුවන් වෙන විදිහේ off road capabilities උත් එක්කම තමයි මෙන්න මේ වගේ ground clearance එකක් අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් එතනින් පිටිපස්සට එනකොට මෙන්න මෙතන අපිට fuel cup එක බලන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සෙත් මෙන්න මේ වගේ flaps අපිට අර aerodynamics වලට turbulences වලට වැඩ ගන්න පුළුවන් විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි බොහොම ලේසියෙන් අපිට වාහනේ front සහ side view එක ගැන කතා කරන්න තියෙන්නේ. ඒත් එක්කම වාහනේ rear design එක ගැන දැන් කතා කරමු. ඉතින් වාහනේ rear design එකට ආවම අපිට අර boxy SUV look එක ඒ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ antenna එකක් මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඒත් එක්කම rear mounted මෙන්න මේ වගේ rear lamp එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඉස්සරහා වගේම ටිකක් සාමාන්‍ය ලොකු මෙන්න මේ වගේ කැලි දෙකකට ගිහිලා තියෙන boot එකකට සහ body එකට fix වෙලා තියෙන මෙන්න මේ වගේ rear lamps බලන්න පුළුවන්. ඊපස්සේ නම් අපිට සම්පූර්ණ halogen lights තමයි බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඊට අමතරව Toyota RAV4 කියලා අපිට අපේ name plates ටික බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හැබැයි මෙන්න මෙයාගේ අපිට ඇතුළට ගියාම කතා කරන්න පුළුවන් මෙන්න මේ sunroof එක ඊට අමතරව මෙන්න පිටිපස්සෙන් අපිට power tailgate එක පව හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙන බටන් එකක් එබෝ ගම ටක් ගාලා මෙන්න මෙහෙම උඩට ඒක lift වෙන විදිහට අපිට බලන්න පුළුවන්. ඒත් එක්කම close කරගන්නත් ඒක ඒ විදිහටම හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඉස්සරහගෙන පිටිපස්සෙත් මෙන්න මෙතන අපිට අපේ sensors හම්බෙලා තියෙන මේ බම්ප් එක අපේ plastic බම්ප් එක තමයි හම්බෙලා තියෙන්නේ. ඊට අමතරව සෑහෙන්න හොඳ ground clearance එකක් අපිට මෙන්න මේ පිටිපස්සෙනුත් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එහෙමම boot එක open කරගත්තම මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් ටිකක් හොඳ gigantic boot space එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ tray එකක් එක්කම ඒකත් අපිට ඕන නම් මෙන්න මේ විදිහට දාලා ඒක fix කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඕන නැත්තම් අපිට මේ විදිහට අයින් කරගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ වගේ area එකක් තියෙන හැබැයි
මෙන්න මෙතනින් අපිට පුංචි හම්පයක් හම්බ වෙනවා. ඉතින් ඒකට හේතුව මෙන්න මෙතනින් අපිට මෙන්න මේ වගේ ස්පෙයා වීල් එකක් හම්බ වෙනවා සහ අපේ ටූල් කිට් එක මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අනිකුත් සියලුම දේවල් ටික මෙන්න මෙතනින් මේ හැවිලා තියෙන hidden storage area එකක් අපිට මෙන්න මේ විදිහට හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපේ tethering hooks ටික සහ අනිකුත් දේවල් ටික මෙන්න මේ විදිහට බොහොම සාමාන්‍ය විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අර මේ reliability, compatibility, convenient කියන මෙන්න මේ වගේ දේවල් උඩට මෙන්න මේ RAV4 කියන එක නිපත වෙලා තියෙනවා. ඉතින් මෙන්න exterior design එකට ආවම සහ boot space එකට ආවම මෙන්න මේ වගේ දේවල් බලන්න. ඉතින් දැනටමත් ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන් අපිට සාමාන්‍ය කාර් එකක් පොඩි වැඩි SUV එකක් ලොකු වැඩි කියන කට්ටියට පර්ෆෙක්ට්ම වෙහිකල් එක තමයි මෙන්න මේ RAV4 කියලා කියන්නේ. ඉතින් එහෙම අපි ඉන්ටීරියර් ගැන කතා කරන්න කලින් අපි හැමම පර්ෆෝමන්ස් වලට ගිහිල්ලා ඊට පස්සේ ඉන්ටීරියර් ගැන කතා කරලා බලමු. ඉතින් වාහනේ එන්ජින් බේකට යනකොට මෙන්න මේ වගේ තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ ට්‍රාන්ස්වර්ස් එන්ජින් එකක් තමයි මේ වාහනේදීත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. අර ස්පේස් එක නැත්තම් වාහනේ තියෙන ඩයිමෙන්ෂන්ස් අතරින්ම ලොකු කැබින් ස්පේස් එකක් ගන්න පුළුවන් වෙන තමයි මෙන්න මේ විදිහට ට්‍රාන්ස්වර්ස් මෙන්න මේ අතර එන එන්ජින් එක කරකවලා මෙන්න මේ අතර අපිට අරගෙන තියෙන 2.5 ලීටර් පෙට්‍රල් inline 4 එන්ජින් එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මෙයාගෙන් අපිට 176 horsepower generate කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 233 newton meter torque එකක් මේ වාහනෙන් generate කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කින power එක ඔක්කොමත් එක්ක 0 to 100 reach වෙන්න තප්පර 8.6ක් වගේ ඉතාමත් කුඩා කාලෙත් තමයි ගත වෙන්නේ. ඉතින් මේ වාහනේ size එකයි ඔක්කොමත් එක්ක බැලුවම ඇත්තට මේක හොඳ performance එකක් විදියට අපිට අරන් දෙන්න පුළුවන්. ඉතින් අපිට 180 km/h top speed එක මේ වාහනේදී ගන්න පුළුවන්. ඊට අමතරව මෙයා RAV4 කියලා 4 wheel drive කියලා කිව්වට ඇත්තටම මෙයාගේ front wheel drive train එක ගන්න පුළුවන්. ඒ වගේම 4 wheel drive train එකත් අපිට ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. transmission එකට ආවම අපිට 6 speed CVT transmission එක තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් fuel consumption වලට ආවමත් ඉතින් අර කායකකට ගැලපෙන විදිහේ fuel economy එකක් තියෙන්න ඕන කියලා කිව්වනේ. ඉතින් ඒ හින්දා ඇත්තටම සාමාන්‍යයෙන් 12 to 15 km/l වගේ average fuel consumption එකක් මේ වාහනෙන් අපිට ඇත්තටම කිව්වොත් ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපිට 60 liter fuel tank එකක් මෙන්න මේ වාහනෙන් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම වාහනේ service එකට රුපියල් 45,000ක් විතර මුදලක් තමයි ගත කළ යුතු වෙන්නේ මේ වාහනය තියෙන හොඳ මට්ටමේ තියාගන්න. ඉතින් මේ වාහනේ throughout Toyota Lanka company එකෙන් තමයි මේන්ටේන් කරලා තියෙන්නේ. ඉතින් එතකොට ඒ අලවිලියත් නියෝජිතකෙන් සර්විස් කරගන්න තමයි අපිට රුපියල් 45,000ක් විතර මුදලක් මේ තියෙන වාතාවරණය අනුව ගත කරන්න සිදු වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි වාහනේ ඉන්ටීරියර් එකට පයිමු. හරි ඉතින් දැන් අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ කවුරුත් දැකලා නැති RAV4 එකේ ඉන්ටීරියර් ගැන. ඉතින් මේ ඉන්ටීරියර් එකට ආවම ඇත්තටම RAV4 එකකද ඉන්නේ කියලා ලොකු ක්වෙස්චන් මාක් එකක් අපිට දාන්න පුළුවන්. මට නිකන් තේරෙන්නේ මේ දැන් අමුතුම වාහනයක ඉන්නා කියලා ඉතින් මම අර කිව්වා වගේ අර ඇහැට දැකලා පුරුදු නැති ගතිය හින්දා තමයි අපිට ඒක තේරෙන්නේ. ඉතින් ඇත්තට මෙන්න මේ ටික එහෙම දැක්කම අපිට මේ අර ඇක්සියෝ එකෙත් මෙන්න මේ වගේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ ඇක්සියෝ එකද ඉන්නේ කියලාත් අපිට එහෙම ඇත්තටම බලා ගන්න පුළුවන්. ඉතින් මේ බිල්ඩින් ක්වොලිටි එකට ආවම ඉතින් අර සුපුරුදු මේ ජැපනීස් ගතිය ඉතින් පොඩ්ඩ එළියට ඇත්තටම කිව්වොත් එන්න පටන් ගන්නවා. ඉතින් ස්ක්‍රැචි ප්ලාස්ටික්ස් අපිට ගොඩාක් තැන්වල බලා ගන්න හැකියාවක් තියෙනවා. හැබැයි මේ වාහනේදී අපිට මේ ලෙදර් පාර්ට්ස් මේ වගේ ස්ක්‍රැචි ප්ලාස්ටික්ස් බලා ගන්න තියෙනවා වගේම මේ ලෙදර් පාර්ට්ස් අපිට හොඳට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒ වගේම ටිකක් හොඳ soft materials වලින් තමයි soft yet durable materials වලින් තමයි අපිට මේ වාහනේ ඇත්තටම කිව්ව building quality එක ගැන බලා ගන්න තියෙන්නේ. ඉතින් වාහනේ interior quality එකට එනකොට මේක මම කිව්වනේ අර මේ එක හේතුවක් මේක ඇමරිකන් මාකට් එක නැත්නම් මේ ජැපනීස් නොවන මාකට් එකට ගියපු හින්දා තමයි මේ වගේ ගොඩක් ඔප්ෂන්ස් අතරම කිව්වොත් අපිට මේ බලා ගන්න හැකියාවක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඒකත් එක්ක බලනකොට බිල්ඩින් ක්වොලිටි එකේ කියලා වෙනසක් ඇත්තටම කිව්වොත් ඇවිල්ලා නැහැ. ඉතින් අර මේ ලෙදර් සීට්ස් ඇවිල්ලා තිනවා අපිට මෙන්න මේ වගේ ලෙදර් අපෝස්ට්‍රි ඊට පස්සේ අර මේ ඔප්ෂන්ස් ටිකක් වැඩිපුර අපිට බලා ගන්න පුළුවන් sunroof seat heaters ඒ වගේ දේවල් අපි ඉස්සර කතා කරමු. මේ ඉතින් ඒ ඇරෙන්න බිල්ඩින් ක්වොලිටි එක ඇත්තටම වෙනසක් වෙලා නැහැ. ඉතින් මොකද මම ඇත්තටම හිතුවේ මේ වාහන රීජන් එකෙන් රීජන් එකට යනකොට ඒවල බිල්ඩින් ක්වොලිටි එක හැමදේම පොඩ්ඩ එක විදිහට වෙනස් වෙනවා ඇති කියලා. ඉතින් හරි ඔන්න ඔය ටික තමයි අපිට මේ බිල්ඩින් ක්වොලිටි ගැන කතා කරන්න තියෙන්නේ. සපොරුදු විදිහට අපි දකුණු පැත්තට වම් පැත්තට කතා කරන් පටන් ගමු. ඉතින් මේ අපිට normal මේ grab handle එකක් Toyota Prado එක වගේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඊට අමතරව මේ armrest එක වගේ මෙන්න මේ ටික තියෙනවා. ඉතින් ඒකලත් ඇත්තටම කිව්වොත් අර leather part එක අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අර මේ syntherized leather වගේ තමයි ඇත්තටම කිව්වොත් අපිට මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ seats වලට ආවම නම් අපිට අර ටිකක් මේ හොඳ leather materials ඇත්තටම කිව්ව බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින්
මේ පව වින්ඩෝස් වලට අවශ්‍ය ඔප්ෂන්ස් ටික අපිට මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඒකටත් අරණයන් කාබන් ෆයිබර් වගේ ලුක් එකක් දෙන. ඒක ඔයගොල්ලන්ට ගොඩක් ළඟට කරලා මෙන්න මෙතනින් පෙන්වන්න පුළුවන්කමක් එයි. මෙන්න මේ වගේ මැටීරියල් එකක් අපිට එතනින් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව ගොඩක් හැම මේ රේන්ජ් එකේ 2013 15 ඒ රේන්ජ් එකේ ආපු වාහනවල වගේම පවර් මිරර්ස් අපිට කන්ට්‍රෝල් කරන්න මෙන්න මෙතනින් පැනල් එකක් තියෙනවා. ඊට අමතරව ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් ඔෆ් කරන්න බටන් එකක් සහ අපේ එන්ජින් ස්ටාර්ට් ස්ටොප් බටන් එක සුපුරුදු විදියට එතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් ටිකක් උඩට ආවම මේ ඕගොල්ලන්ට දකින්න මෙන්න මේ ලෙදර් පාර්ට් එක අපිට මෙන්න මේ චූටි ඒරියකටත් ඒගොල්ලෝ දීලා තිනවා. ඒ වගේම අපිට දෙපැත්තේ කෝනර්ස් දෙකට සර්කියුලර් AC vents දෙකක් වගේම මෙන්න මේ වගේ ෂේප් එක තියෙන AC vents දෙකක් මෙතන මැද්දට අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙතන උඩින් අපිට මෙන්න මේ වගේ ස්පීකර්ස් දෙකක් දෙපැත්තෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ සින්තටික් ලෙදර් මැටීරියල් එකකින් හැදිලා තියෙන ස්ටියරින් වීල් එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ග්‍රේ මෙටැලික් ඇක්සන්ට්ස් උත් මේ ඇසෙන්ට්ස් උත් එක්ක. ඉතින් ඒවත් අපිට වාහනේ පුළුවන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක අපිට අර මැට් එකට වගේ තියෙනකොට අපිට ග්ලොසි හැන්ඩල්ස්, ඩෝ හැන්ඩල්ස් වලින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඩුවල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක් හම්බ වෙලා තින්නේ. හරිම සරලයි. වම් පැත්තේ මීඩියා ප්ලේ එකට අවශ්‍ය කරන කන්ට්‍රෝලර්ස් ටික, ඒ වගේම ඔඩියෝ එක හෝල්ඩ් කරන්න පුළුවන් බටන් එකක් මෝඩ් මේ ඔබගෙන හිටියම බොහොම ටිපිකල් ජැපනීස් ටොයටා දේවල්. ඊට අමතරව කෝල්ස් ඩික්ලයින් කරන්න සහ ආන්සර් කරන්න දකුණු පැත්තෙන් ඇවිදින. ඊට අමතරව මෙතන ඩිස්ප්ලේ එක අපිට වෙනස් කරගන්න ඕන බටන් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් එකෙන් අපිට අවුට්සයිඩ් ටෙම්පරේචර් එක, ෆියුල් කන්සම්ප්ෂන් එක, ඇවරේජ් ෆියුල් කන්සම්ප්ෂන් එක, ක්‍රූසින් රේන්ජ් එක, කොච්චර තෙල් තියෙනවද, ඇවරේජ් ස්පීඩ් එක, ඒ ටික ඔක්කොම අර නෝමල් විදිහට බලන්න පුළුවන්. හැබැයි ඒක අපිට පෙන්වන්නේ මෙන්න මේ වගේ සිංගල් කලර් ස්ක්‍රීන් එකකින් තමයි බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඒ වගේම අපිට ක්‍රූස් කන්ට්‍රෝල් උත් හම්බ වෙලා තියෙනවා. ක්‍රූස් කන්ට්‍රෝල් ලීවර් එක මෙන්න මෙතනින් ස්ටියරින් වීල් එකට මම බෙඩ් කරලා තියෙනවා. ඉතින් ඒක අපිට එතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මම එහෙමම ආයෙත් එන්නම් අපේ ඩෑෂ්බෝඩ් එක නැත්නම් මෙන්න මේ කොක්පිට් view එකට. ඉතින් ඒකෙත් ආයෙත් බොහොම සරල විදිහට තමයි අපිට බලා ගන්න තියෙන්නේ. අපිට රෙව් මීටර් එකක් තියෙනවා, ස්පීඩ් මීටර් එකක් තියෙනවා. ඒ වගේම අපිට අපේ ෆියුල් ගේජ් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට අර අපේ චූටි ස්ක්‍රීන් එක තියෙනවා. ඉතින් මම එහෙමම එන්නම් මෙන්න මේ පැත්තට. ආවයින් පස්සේ මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් අපේ ඔෆ් රෝඩ් වලට අවශ්‍ය වෙන වෙලාවට අපි පාවිච්චි කරන මෙන්න මේ බටන් එක ඩිෆරෙන්ෂියල් ලොක් කරන සහ මෙන්න මේ පවර් ටේල් ගේට් එකත් මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මේක ඔබපු ගම ඔයාලට පිටිපස්සේ බූට් එක ඕපන් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එහෙම මම මෙතන මැද්දට එන්න ආවහම ගොඩක් ලංකාවේ වාහනවල මම ඇත්තටම කිව්වොත් දැකලම නැති විදිහේ ඔප්ෂන් එකක් මට ඇත්තටම කිව්වොත් හම්බුණා. මෙන්න මෙතන මැද්දෙන් AC vent එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් හිතා ගන්න අමාරුයි මෙන්න මොන පැත්තටද එයාෆ්ලෝ එක යවන්න හදන්නේ කියලා. ඉතින් මේකෙත් මෙන්න මේ වම් පැත්ත ඇත්තටම කිව්වොත් අපිට මේ කිසිම පර්පස් එකක් නැතුව නිකන් වහලා තියෙන විදිහේ vent එකක් විදිහට තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ දකුණු පැත්තෙන් තමයි අපිට AC vent එකක් වගේ හම්බ වෙන්නේ. ඉතින් මෙතනින් ඉස්සරහ වගේම හොඳ කූල් එයා අපිට මේ වෙලාවෙත් ඇත්තටම කිව්වොත් හම්බ වෙනවා. ඉතින් එතනින් ඉස්සරහට ආවහම අපිට මෙන්න මේ වගේ ඩිස්ප්ලේ පැනල් එකක් හම්බ වෙනවා. ඉතින් ඒකෙන් අපේ පිටිපස්සේ ඉන්න තුන් දෙනාගේ සීට් belts වලට notifications මෙන්න මෙතනින් බලන්න පුළුවන්. normal digital clock එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම park assistance මෙන්න මේ විදිහට on කරගන්න හැකියාවක් හම්බෙලා තිනවා. අර මම පිටිපස්සේ sensors පෙන්නුවේ. අන්න ඒ sensors වලින් තමයි මෙන්න මේ park assistance වලට අවශ්‍ය වෙලා තියෙන ඒ support එක ඒගොල්ලෝ ගන්න. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට ඔයගොල්ලෝ දන්නවා මොකද මෙතන තියෙන්නේ කියලා. ඉතින් ඒක normal අපිට market එක බලා ගන්න පුළුවන් විදිහ normal setup එකක් නැත්නම් media play එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් AC vents මෙන්න මේ විදිහට ඒ විදිහටම තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට dual climate control AC panel එකක් ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. හැබැයි මේක අපිට temperature එක විතරයි වෙනස් කරගන්න පුළුවන්. අනිත් ඔක්කොම අපිට fixed විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපිට එතකොට ඔයාලට දෙපැත්තින් එක්කිනාට ගැලපෙන විදිහට කැමති temperature එකට දෙපැත්ත වෙනස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම එහෙම මෙතනින් පල්ලෙහාට එන්න ආවම වෙන මෙතනත් අපිට සෑහෙන buttons වගේක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට seat heaters හම්බෙලා තියෙනවා ඉස්සරහා ඉන්න දෙන්නටම. ඉතින් මේ ඒත් එක්කම අපිට main drive modes දෙකක් හම්බෙලා තියෙනවා. එකක් eco mode අනිත් එක sport. ඉතින් අපි drive කරනකොට අපි මේ දෙකම try out කරලා බලමු. ඉතින් ඒ දාන මේකත් අපිට අපේ cockpit එකේ පෙනෙනවා මොන mode එකේද අපි ඉන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට තවත් මෙන්න මේ වගේ USB port එකක් සහ 3.5 jack එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම තවත් power outlet එකක් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පළවෙනි අපේ ස්ටෝරේජ් එක හම්බ වෙනවා. ඉතින් ස්ටෝරේජ් ඒරියාස් වලටම තමයි මෙන්න මේ ඒරියා එක ඇත්තටම කිව්වොත් ලොකුවටම වෙන් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් අපිට පොඩ්ඩක් අර ෆෝන් එකක දෙයක් තියන් ගන්න පුළුවන් ඒරියාවක් හම්බ වෙනවා. ඊට පස්සේ මෙතන දැන් මේ වාහනේ අයිති කරන්න මෙතන piggy bank එකක් කරගෙන තියෙන. ඉතින් ඒ හින්දා මෙතනින් අපිට මාරුකස් සහ ඒ වගේ දේවල් බලන්න පුළුවන්. සෑහෙන ලොකු කප් හෝල්ඩර් එකක් මෙන්න මෙතනින් අපිට බලන්න පුළුවන්. තවත් කප් හෝල්ඩර් එකක් මෙන්න මෙතනින් තියාගන්න පුළුවන්. ඒත් එක්කම
මෙන්න මෙතනොත් අපිට සෑහෙන ලොකු කම්පාර්ට්මන්ට් ඒරියා එකක් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒක ඇල්ල විතරක් නෙමෙයි අපිට ඒක මේ ස්ටෝරේජ් ඒරියා එකක් විතරටම විදිහක් නෙමෙයි අපිට ඕන නම් මේකත් අපිට එක්ස්ටෙන්ඩ් කරගන්න හැකියාවක් තියෙනවා ඔයාගේ සීට් කන්ෆිගරේෂන් එක අනුව. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි අපිට මේ මැද්දේ ස්ටෝරේජ් ඒරියාස් ගැන කතා කරන් තියෙන්නේ. මම එහෙම වෙන්නම් ඩෝබින්ස් වලට සාමාන්‍යයෙන් අපිට ඩෝබින්ස් හම්බෙන්නේ ඒ පැත්තේ ඉඳන් මේ පැත්තට වගේ මේ වාහනේ අපිට මේ පැත්තේ ඉඳන් ඒ පැත්තට තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් ස්පීකර් එක පල්ලෙහාට යනකොට නිකන් එන්න චූනි ටිෂු පැක් එකක් වගේ දාගන්න පුළුවන්. ඉතින් මෙහාට එනකොට බෝතල් දෙකක් වගේ දාගන්න පුළුවන් ප්‍රමාණයේ ඩෝබින්ස් ඇත්තටම කිව්වොත් අපිට ඉස්සරහා සීට්ස් දෙකෙන්ම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි යමු ග්ලව් බොක්ස් එකට. ග්ලව් බොක්ස් එකට ගියාමත් මෙන්න මේ වගේ සාමාන්‍ය හොඳ ඉඩකඩ ප්‍රමාණයක් අපිට වාහනෙන් දැක ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒත් එක්කම තවත් ස්ටෝරේජ් ඒරියා එකක් මෙන්න මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි මෙතනින් අපිට කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම යමු උඩට ගියාම අපිට සන්රූෆ් එකක් හම්බ වෙනවා. ඉතින් මම දැකපු පළවෙනි සන්රූෆ් තියෙන රයිෆ් එක ඇත්තටම කිව්වොත් ඉතින් මෙන්න මේ වගේ සාමාන්‍ය සන්රූෆ් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය වාහනේ සයිස් එකටත් එක්ක බැලුවම අපිට ඇත්තටම කිව්වොත් මේ හොඳ ඕපනින් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒකට අපි මොකක් හරි ට්‍රිප් එකක් යන වෙලාවට හෝ මේකේ ඒ පර්පස් එක පාවිච්චි කරන වෙලාවට අපිට බොහොම ලේසියෙන් අපිට මේ සන්රූෆ් එක ගන්න ඒ එක්ස්ට්‍රා ප්ලෙෂර් එක අපිට ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම දැන් සීට් එක පිටියෙන් පස්සට කරලා තියෙන්නේ. ඉතින් තාමත් මට බ්‍රේක් එක සම්පූර්ණ අඩියටම පා ගන්න පුළුවන්. ඒ කියන්නේ මගේ සීටින් පොසිෂන් එකට උනත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මට මෙන්න මේ විදිහට ඉලෙක්ට්‍රික් සීට්ස් වලින් මගේ සීට්ස් ටික 1 2 3 4 5 6 7 8 වේ කන්ට්‍රෝල් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මේ සීට් එකට විතරක් ලම්බ සපෝට්වත් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ට සමහර විට පෙයි මේ සීට් එක අපිට එහාට මෙහාට කරගන්න පුළුවන් හැකියාවක් මේ සීට් එකේ දිග පළල. ඒ කියන්නේ මේක මේ සීට් එකේ ප්‍රමාණය මෙහෙම වැඩි කරගන්න සහ අඩු කරගන්න හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් හරි මම හිතන්නේ අපි ඔක්කොම දේවල් ටික කතා කරා මේ ඒරියා එකේ තියෙන. අපි දැන් එහෙමම පිටිපස්සේ සීට්ස් වලට ගිහලා බලමු වාහනේ පිටිපස්සේ මොන වගේද කියලා. ඉතින් පිටිපස්සට ආවමත් ඉස්සරහා වගේම තමයි ලොකුම කම්ෆර්ට් එකක් අපිට ඇත්තටම නැහැ. පොඩි අර තදගතියක් ඇත්තටම කිව්වොත් තියෙනවා. හැබැයි ඒක මේ සාමාන්‍ය අර ෆැබ්‍රික් සීට්ස් නැත්නම් නෝමල් ලෝ එන්ඩ් වාහන වලට වඩා සෑහෙන හොඳ කම්ෆර්ට් එකක් ඉතින් අපිට ගන්න පුළුවන්. ඉස්සරහා වගේ පිටිපස්සෙත් මේ වගේ ග්‍රෑම් හැරල් එකක් තියෙනවා. අර කාබන් ෆයිබර් මැටීරියල් එක වගේ ලුක් එක අපිට මෙතනින් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් ලොකු වතුර බෝතලයක් වගේ දාගන්න පුළුවන් වෙන විදිහේ ඩෝබින් එකක් අපිට ඔන්න විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මේ සෑහෙන හොඳ ලෙග් රූම් එකක් ඇත්තටම කිව්වොත් ක්‍රොස් ඕවර් එකක් විදිහට ඇත්තටම කිව්වොත් අනිවාර්යෙන්ම හම්බ වෙලා තියෙනවා. ඉතින් මොකද මම දැන් මේ නිකන් ඇවිල්ලා ඉඳගත්තත් මට සාමාන්‍යයෙන් මේ හොඳ ඉඩකඩ ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම මගේ සම්පූර්ණ කකුලම මේ සීට්ස් වලට වැහිලා තියෙනවා. ඉතින් මගේ උස සාමාන්‍යයෙන් 5.5 වගේ. එතකොට මගේ කකුල් දෙක මේ විදිහට ඇතුළට දාගෙන මට බොහොම සරල විදිහට ලස්සනට ඉන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ එහෙම නැති වුණොත් මෙන්න මේ වගේ සිටින් පොසිෂන් එකට ආවත් සෑහෙන හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් අපිට ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒකේ වැඩේ කියන්නේ ගොඩක් වාහනවල අපිට රූෆ් එක මෙහෙම ෆ්ලැට් නේ හම්බෙන්නේ. ඒකට හේතුව තමයි වහලේ ෆ්ලැට් තියෙන ඕනේ. ඉතින් සන් රූෆ් එකක් තියෙනකොට මේ ඕගොල්ලන්ට පේනවාද මෙතන මෙහෙම කර්ව් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඒරියා එක වෙනකම් විතරයි මේ සන් රූෆ් එක මෙහෙට ඇතුළට එන්නේ. ඉතින් ආවෙන් පස්සේ මෙයා මේක දිගටම තියාගෙන තිබ්බොත් එහෙම මෙන්න මේ ප්‍රමාණය සම්පූර්ණයෙන්ම හෙඩ් රූම් එකෙන් අයින් වෙනවා. ඉතින් එතකොට මෙන්න දැන් මේ වගේ කර්ව් එකක් දාලා තිබ්බම ඇත්තටම මෙතන පිටිපස්ස යන කට්ටියට ඒක කිසිම ප්‍රශ්නයක් නැතුව විඳ ගන්න පුළුවන් හැකියාවක් වෙනවා. ඉතින් ඒකෙන් මේකේ ලෙග් රූම් එක සෑහෙන සාමාන්‍යයෙන් අඟල් 2-3ක් විතර වැඩි කරගන්න පුළුවන් හැකියාවක් මේ වාහනේ අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව වාහනේ ඕල් වීල් වුණාට අපිට කිසිම ෆ්ලෝ හම්ප් එකක් තියෙන්නේ නැති වාහනේ උස හින්දා ඒක පල්ලෙහාන් යවා ගන්න අවශ්‍ය තරම් ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් පස් දිනකට පහසුවෙන් යන්න පුළුවන්. එහෙම යන්න නැති වෙලාවට මෙන්න මේ වගේ ආම්රෙස්ට් එකක් කප් හෝල්ඩර්ස් දෙකකුත් එක්කම මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මම ඔයගොල්ලන්ට පෙන්නුවා ඉස්සරහෙන් සීට් බෙල්ට්ස් 3 දෙනාම දාගන්න ඕනේ. ඒක අපිට ඉන්ඩිකේට් කරන විදිහක් තියෙනවා. ඉතින් ඊට අමතරව චයිල්ඩ් සේෆ්ටි වලට ගැලපෙන විදිහට ISOFIX points උත් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඔයාගේ චයිල්ඩ් සීට් එකක් මොනවා හරි තියෙනවා නම් ඒක මෙන්න මෙතනට කන්ෆිගර් කරගන්න. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මෙන්න මේ වාහනේ අපිටම කිව්වොත් කතා කරන් තියෙන. අපිට දැන් ඉතුරුලා තියෙන්නේ මේ අමුතු රයිෆ් එක ඩ්‍රයිව් ටෙස්ට් කරලා බලන්න. ඉතින් අපි දැන් එහෙමම වාහනේ අරගෙන පාරට ගිහලා බලමු මේ වාහනේ මොන වගේද, මේ වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක මොන වගේද අනිත් නෝමල් වාහන සහ රයිව් ෆොත් එක්ක ඩිෆරන්ෂියේට් වෙන්නේ කියලා. හරි ඉතින් දැන් අපිට තියෙන්නේ වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරලා බලන්න. ඉතින් අපි වාහනේ ස්ටාර්ට් කරගමු. ස්ටාර්ට් කරගත්ත ගමන්
ටිකක් හොඳ ස්ටාර්ට් එකක් ඇත්තටම කිව්වොත් වාහනේ තියෙන ඉතින් drive 4 කියලා මෙන්න මේ චූඩි ස්ක්‍රීන් එක අපිට පෙන්නනවා. ඉතින් අපි drive කරන්න පටන් ගමු. ඉතින් මම මුලින්ම මෙන්න මේ parking sensors ටික පෙන්නලා ඉන්නම්. මොකද සාමාන්‍යයෙන් මේ වගේ options ඉතින් අපි එච්චර දකින්නේ නැති හින්දා මේ වගේ Toyota වාහනවල මෙන්න මේ විදිහට ඔයාට සෙන්සර්ස් වලින් පෙනෙනවා අපි කොච්චර ලං වෙනවද ඒකයි මේකයි කියලා. හරි. ඉතින් සෙන්සර්ස් ටික මේ විදිහට එනකොට මම පාරට ගෙනාවා. ඉතින් අපිට මේ 6 speed CVT automatic transmission එක හම්බෙලා තියෙනවා. ඉතින් S එකට දාන්න පුළුවන් ඔයාලට ස්පෝර්ටි විදිහට යනවා නම් සාමාන්‍යයෙන් මේ හොඳ ටෝක් එකක් ඇත්තටම කිව්වොත් වාහනේට ගැලපෙන මේ ටෝක් එකක් ඇත්තටම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම ඒක අපිට ප්‍රෙට්‍රොනිකලි මේ වෙනස් කර ගන්නත් හැකියාවක් හම්බෙලා තියෙනවා. මම දැන් මේ ඇත්තටම කිව්වොත් 20ට යන්නේ දැන්ටමත් 4th ගියර් එකේ යන්නේ. ඉතින් ඒකට හේතුව මෙයා තනකට ළඟ ගියර්ස් ටික මාරු කර ගන්නවා. එතකොට අපිට මේ එකක් CVT හින්දා අපිට ඒක තේරෙන්නේ නැහැ. මොකද ඒක කන්ටිනියස්ලි මේ එහාට මෙහාට වෙන හින්දා. එතකොට මේ වාහනේ තියෙන අර රයිඩින් එක්ස්පීරියන්ස් එක ඇත්තටම ටිකක් හොඳට හැදෙන හින්දා ඉතින් අර ඉන්ටීරියර් එකේ අර මේ සීට්ස් පොඩ්ඩක් තද ගතිය ඉතින් ඇත්තටම කිව්වොත් අපිට මේ බලා ගන්න හැකියාවක් කෙන අපිට තේරෙනවා. හැබැයි ඒක අර ලොකුම අඩුපාඩුවක් විදිහට තරම් පෙන්වන්න දෙයක් නෙමෙයි. හැබැයි සාමාන්‍යයෙන් ඉතින් අර වාහනයක අර SUV එකක වගේ පොඩ්ඩක් අර ගැස්සන ගතියත් එක්ක ඉතින් අර මෙහෙම වදිනකොට ඉතින් පොඩ්ඩක් ඒක දැනෙන්නේ නැතුවමත් නෙවෙයි. ඉතින් එහෙම එකකුත් තියෙනවා. හැබැයි ඉතින් කියන තරම් ලොකු ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ ස්ටීරිං වීල් එක නම් චුට්ටක් ස්ටිෆ් ගතියක් ඇත්තටම කිව්වොත් තේරෙනවා. මේ සාමාන්‍යයෙන් මීට වඩා මේ Mitsubishi Eclipse එක සහ අන්න ඒ වගේ රේන්ජ් එකේ තියෙන වාහන ටිකක් මේකට ටිකක් ස්මූත් විදියට ඇත්තටම කිව්වොත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් අපිට බොහොම ලේසියෙන් normal මේ ස්පීඩ්ස් වල නැත්තම් මේ පොඩි පාරවල් වල එහෙම යනකොට එහෙමනම් නිකන් කිසි ගාණක් නැතුව ඔහේ යන්න පුළුවන්. ඉතින් අර 2.5 ලීටර් එන්ජින් එකක් තියෙන වුණාට මේ ඒකෙන් අපිට අර පිස්සු හැදෙනවා වගේ පර්ෆෝමන්ස් එකක් දෙන්නේ නැහැ. හැබැයි අර දෙන්න ඕන ප්‍රමාණයට බොහොම ලස්සන හම්බෙලා දෙනවා. ඉතින් ඒ වගේම සේෆ්ටි පැත්තට ආවහම වාහනේට ඇවිල්ලා තියෙන 5 සීටර්ස් ලටම හම්බෙලා තියෙන දැන් ඉස්සරහට අනිවාර්යෙන් එයාබැග්ස් හම්බෙලා තියෙනවා. ඒ වගේම කර්ටන් එයාබැග්ස් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම traction control on off කරගන්න buttons ඒ ටික අපිට හම්බෙලා තියෙනවා. ඉතින් සහ සාමාන්‍ය කොහොමත් ජැපනීස් වාහන එහෙම නැත්නම් මේ Toyota වාහනවල අපිට safety ratings පොඩ්ඩක් හොඳ විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක crossover එකක්. ඉතින් SUV එකක් විදිහට සාමාන්‍යයෙන් ඕන තැනක යන්න පුළුවන් කියන එක තමයිනේ දැන් ඔය sports utility vehicle කියලා එකෙන් අපි කියන්නේ. ඉතින් අර ඒකට ගැලපෙන්න ඉතින් හොඳට සාමාන්‍ය වන් ටිකක් වලවල වලින් ටිකක් එහෙම මේ දැම්මොත් එහෙම අපිට මේ එහෙම ලොකුවටම ටිකක් අර සාමාන්‍ය හොඳ කම්ෆර්ටබල් විදිහට මේ වාහනේ ඇත්තටම කිව්වොත් අපිට හම්බෙලා තිනවා. මම මේ පර්පස් වලින්ම තමයි මෙන්න මේ වලවල් කීපයක් උඩින් දාන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ හොඳ වලවල් යන පාරක වුණත් අපිට මේ normal විදිහටම යන්න පුළුවන් හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් සාමාන්‍ය 1500 to 2000 range එකේ RPM එක අපි යනකොට මේ අපිට හොඳ fuel consumption එකක් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතකොට තමයි අපිට සාමාන්‍යයෙන් ඇත්තටම කිව්වොත් 15 10 වගේ කම්බල මොකද 2.5 ලීටර් එන්ජින් එකක් තියෙන හින්දා ටිකක් ලොකු එන්ජින් එකකුත් තමයි තියෙන්නේ. ඉතින් crossover එකට ගැලපෙන විදිහට ඉතින් අපි පොඩ්ඩක් මේ නොම ටක් ගාලා මේ පිකප් එක ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකටම ගැලපෙන එන්ජින් එකකුත් තියෙනවා. අනිත් එක වාහනේත් crossover එකක් නේ මොනවා වුණත් ඉතින් ඒ වුණාට එකම මොඩ් එකේ යනකොට එයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ හොඳින් fuel consumption එකට උදව් වෙන විදිහට කරගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මම දැන් රිවර්ස් කරන ගමන් ඉන්නේ. ඉතින් රිවර්ස් කැමරා එකෙන් අපිට ක්ලියර් view එකක් හම්බෙලා තිනවා. ඉතින් මේ ටර්නින් රේඩියස් එකත් සාමාන්‍යයෙන් හොඳයි. ඉතින් මට ලොකු අමාරුවක් නැහැ. මේ ස්ටියරින් වීල් එක නම් චුට්ටක් තද ගතිය ඇත්තනම තියෙනවා. පොඩ්ඩක් වම් පැත්තේ ඇත්තටම හුලං අඩු වෙලා තිබ්බ සමහර විට ඒ වෙන්නත් හින්දාත් වෙන්න පුළුවන්. මොකද ටිකක් සාමාන්‍යයෙන් මං හිතන්නේ මීට වඩා soft වෙන්න ඕනේ. හරි. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ ගොඩක් විරල 2013 Toyota RAV4 ගැන කතා කරන්න තියෙන්නේ. මම හිතනවා වාහනේ සම්බන්ධ සියලුම දේවල් ටික අපි අද ඕගොල්ලොත් එක්ක බෙදා හදා ගත්තා කියලා. ඉතින් අපි YouTube channel එකෙන් අපි හැමතිස්සෙම try කරන්නේ මෙන්න මේ වගේ ඔය කියන මාධ්‍යයෙන් වාහන ඕගොල්ලන්ට ගන්නට ගෙන්න. ඒ වගේම ඕගොල්ලොන්ගේ වාහන බයින් ජොයින් එක තවත් සිම්ප්ලිෆයි කරන්න. ඉතින් ඒක තමයි reasema.com කියන සම්පූර්ණ නම පුරාවටම අපි රැඳී සිටින්නේ. ඉතින් ඒක ගැන මතක් කරන ගමන් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙ ලබන සතිය හම්බ වෙනවා කියලා කියන ගමන් අපි අදට ගිහින් මේ ඕගොල්ලොන්ගේ වාහන සීනය සැබෑ කරන ලංකාවේ එකම සෙවන reasema සමගින් මම නිපුල් දෙමින්